බීච් එක ආසන්නයේ මූද ආසන්නයේ ඉන්න නිවෙස් වලට වායු සමීකරණ යන්ත්‍රයක් මිලදී ගන්නකොට ඉන්වර්ටර් වායු සමීකරණ යන්ත්‍ර මිලදී ගන්න කොහෙත්ම හිතන්න එපා. ඒකට හේතුව තමයි ඉන්වර්ටර් AC වල සියල්ල කන්ට්‍රෝල් වෙන්නේ PCB සර්කිට් දෙකකින්. ඒ කියන්නේ ඉන්ඩෝර් එකේ PCB එකක් තියෙනවා, අවුට්ඩෝර් යුනිට් එකේ PCB එකක් තියෙනවා. ඒ වගේම තමයි සෙන්සර් හරහා තමයි මේවා නිසියාකාරව වැඩ කරන්නේ. ඔයාලා දන්නවා බීච් එක කිට්ටුව කියලා කියන්නේ ඔයාලට එන්නේ ලවණ මිශ්‍ර හුළඟක්. ඉතින් මේවා මේ සර්කිට් වල තැන්පත් වීම තුලින් ඊටාත්ම ඉක්මනින් මේ වායු සමීකරණ යන්ත්‍ර දෝෂවලට ලක් වෙනවා. ඒ වගේම දෝෂවලට ලක් වුණාම මොකද වෙන්නේ? රිපෙයාර් ඇන්ඩ් සර්විස් වලට යන කොස්ට් එක ගොඩක් මිල අධිකයි. ඉතින් උදාහරණයක් විදිහට කිව්වොත් මේ PCB එකක් නැත්නම් සර්කිට් එකක් පිලිස්සුනොත් දෝෂයට ලක් වුණොත් රීප්ලේස් කරන්න අවශ්‍යතාවයක් ආවොත් රුපියල් 20-30000ක් එම නැත්නම් ඊටත් වඩා මිල මුදලක් වැය කිරීමක් සිද්ධ කරන්න වෙනවා. ඒ වගේම තමයි ඉක්මනට දෝෂවලට ලක් වෙන මොකද සෙන්සර්ස් හින්දා. මේ සෙන්සර්ස් වල සෙන්සිටිව් ගතිය වැඩි හින්දා මේ ලවණ මිශ්‍ර හුළඟ මේවට පොරොත්තු දෙන්නේ නැහැ. ඒ වගේම තමයි කම්ප්‍රෙසර් එකක් පිලිස්සුනොත් ඔයාලට රුපියල් 60000ක් 70000ක් වගේ මුදලක් වෙනවා මේ කම්ප්‍රෙසර්ස් පිළිදී ගන්න කියාම. ඒ වගේම ෆෑන් මෝටර එකක් පිලිස්සුනොත් දෝෂයට ලක් වුණොත් මේව රුපියල් 15000 20000ක් වගේ මුදලක් වෙනවා. ඉතින් ඒක නිසා බීච් එක කිට්ටුව නම් බීච් එක ආසන්නයේ නම් ඔයාලගේ නිවස තියෙන්නේ. ඔයාලා කොහෙත්ම ඉන්වර්ටර් වායු සමීකරණ යන්ත්‍ර පිළිදී ගන්න හිතන්නවත් එපා.